අද වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තින්නේ යාළුවනේ mockup editing 7ක් ගැන. මේ 7ම එකම වීඩියෝ එකකින් කරන්න තමයි මම අද බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනේ මෙන්න මේ Pixel app එක ඔයාලා ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ මුලින්ම. ඒ වගේම තව වෙබ්සයිට් එකක් තියෙනවා photopea කියලා. මගේ කලින් වීඩියෝ බලපු අය ඒ ගැන දන්නවත් ඇති. ඉතින් යාළුවනේ මේ edit එකට අදාළ සියලුම ෆයිල්ස් ඔයාලට පුළුවන් පල්ලා description එකෙන් ගිහින් ඩවුන්ලෝඩ් කරගන්න. ඊට කලින් මතක් කරන්න ඕනේ ඔයාලට mockup 7ක් තියෙනවා. මේ mockup 7ම ඔයාලට ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් zip ෆයිල් එකක් විදියට. ඒ හැම zip ෆයිල් එකකටම password 7ක් දාලා තියෙනවා එකකට එක බැගින්. ඒකට අදාළ password ටික ඔයාලට වීඩියෝ එඩිටින් එක අතරතුර බලා ගන්න පුළුවන්. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් යාළුවනේ මුලින්ම ඔයාලා Pixel app කියන app එක open කරගන්න ඕනේ. මේ විදිහට Pixel app එක open කරගෙන මෙතන cancel කියන එක දෙන්න. cancel කියන එක දීලා මෙතන new text කියන එක delete කරගන්න ඕලා delete icon එක touch කරලා okay කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට කරන් තියෙන්නේ ඔයාලට කැමති png ෆයිල් එකක් මෙතනට add කරගන්න එක. මෙතන plus mark එකකට touch කරන්න. plus mark එකකට touch කරලා ඔයාලට පුළුවන් මෙතනට අදාළ png එකක් ඔයාලට දාගන්න. මම මේ විදිහට මගේ png එකක් දාගන්නවා. ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ මේක size එක ගන්නට adjust කරගෙන කැමති තැනකින් තියාගන්න එක. ඊට පස්සේ යාළුවනේ අපිට තියෙන්නේ text එකක් දාගන්න එක. ඔයාලට පල්ලෙහෙන් බලා ගන්න පුළුවන් capital A අකුරක එකක් තියෙනවා. ඔයාලට ඒකට touch කරලා පුළුවන් මෙතනට text එකක් දාගන්න. ඉතින් යාළුවනේ මෙතන text කියන එකට touch කරන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාලට පුළුවන් මෙතන edit කියන එක touch කරලා ඔයාලට ඉංග්‍රීසියෙන් මොන හරි මෙතන type කරනවා නම් type කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් සිංහලෙන් මෙතන type කරන්න. මම කියන්නම් කොහොමද සිංහලෙන් type කරන්න කියලා. ඔයාලා මුලින්ම යන්න ඕනේ ඔයාලා Chrome browser එකට. ඔයාලා Chrome browser එක open කරගත්තාට පස්සේ මේ මෙන්න මෙතන තියෙන Unicode to FM mobile convert කියන එක type කරලා search කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන Unicode කියලා තියෙන තැනින් ඔයාලට අවශ්‍ය දේ type කරගන්න. මම මේ විදිහට මට අවශ්‍ය දේ මම type කරගන්නවා. ඉතින් යාළුවනේ ඊට පස්සේ ඔයාලට ඊට පල්ලෙහෙන් බලා ගන්න පුළුවන් FM mobile කියලා එකක් තියෙනවා. ඔයාලා යන්නේ FM mobile කියන තැනට. ගිහිල්ලා ඔයාලට පුළුවන් මේක all select කරලා මෙතනින් cut කරගන්න. ඉතින් මම මේ විදිහට all select කරලා මෙතනින් cut කරගන්නවා. ඒක cut කරගත්තාට පස්සේ යාළුවනේ ඔයාලා ආපහු යන්න ඕනේ ඔයාලගේ Pixel app එකට. අපේ ෆොටෝ එඩිට් එක කන්ටිනියු කරන්න. ඉතින් ඔයාලා ගිහින් මෙතන එඩිට් කියන එක දෙන්න. එඩිට් කියන එක දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් මේක මකාගෙන ඔයාලා කට් කරන් ආපු එක මෙතනට පේස්ට් කරගන්න මේ විදිහට. ඉතින් යාළුවනේ මේක පේස්ට් කරගෙන ඕකේ කියන එක දෙන්න. දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් මේක කැමති තැනකින් මේ විදිහට තියාගෙන මේකට කලර් එකක් දෙන්න, ෆොන්ට් එක වෙනස් කරන්න, ඒ වගේම සයිස් එක වෙනස් කරන්න. මම මුලින්ම කලර් කියන එකට යන්නම්. ඔයාලට පුළුවන් මෙතනින් කැමති කලර් එකක් තෝරලා දෙන්න. black කලර් එක හරි white කලර් එක හරි දුන්නොත් ගොඩක් හොඳයි. ඉතින් මම මෙහෙම white කලර් එකම තියෙනවා. ඔයාලා black කලර් එකක් දීලා බලන්න. ඊට පස්සේ මම යනවා font කියන එකට. font කියන එකට ගිහිල්ලා මෙතනින් ඔයාලට පුළුවන් ඉංග්‍රීසි word එකක් දුන්නා නම් ඔයාලට මෙතනින් font එක වෙනස් කරගන්න. ඉතින් යාළුවනේ මට මෙතනදී අවශ්‍ය වෙන්නේ සිංහල word එකක් හින්දා මම යනවා my font කියන එකට. my font එකට ගියට පස්සේ ඔයාලගේ download file එකේ තියෙන font එක මෙතනින් බලා ගන්න පුළුවන්. මම මේ හැමදේම පල්ලා description එකේ දානවා. ඔයාලට එතනින් ගිහින් download කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් කැමති එකක් තෝරලා දෙන්න. මම මේ විදිහට එකක් තෝරලා දෙන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන් මේ font එකින් එකට වෙනස් වෙනවා. මම මෙහෙම තෝරද්දි ඔයාලා කැමති font එකක් තෝරලා okay කියන එක touch කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන දකුණු පැත්තේ dot එකෙන් අල්ලලා ඔයාලට පුළුවන් ගානට මේක හදා ගන්න. ඊට පස්සේ කැමති තැනකින් මෙන්න මේ විදිහට තියාගන්න. තියාගත්තාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ png එක size එක වෙනස් කරගන්න ඕන නම් මෙන්න මේ විදිහට වෙනස් කරන ගානට මේක adjust කරගන්න. ඉතින් යාළුවනේ ඔයාලට ඊට පස්සේ තියෙන්නේ මෙතන පල්ලෙහා හතරවෙනි icon එක touch කරලා මෙතන transparent කියන එක දෙන්න. ඊට පස්සේ මේක save කරගන්න මෙන්න මේ button එක touch කරන්න. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් save as image කියලා එකක් තියෙනවා. ඒක touch කරන්න. ඊට පස්සේ save to gallery කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට යන්න තියෙන්නේ මෙන්න මේ site එකට ඔයාලා යන්න Google Chrome එකට ගිහින් photopea.com කියලා search කරලා ඒක open කරගන්න. ඊට පස්සේ මේ විදිහට ඔයාලට interface එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙතනින් mockup file add කරගන්න එක. මම මගේ පළවෙනි mockup file එක මෙතනට add කරගන්නවා. මෙතන open දෙන්න. open දීලා ඔයාලගේ mockup file එක add කරගන්න. මම මේ විදිහට මගේ පළවෙනි mockup file එක add කරලා පෙන්නන්නම්. ඉතින් මේ තියෙන මගේ පළවෙනි mockup file එක. අපි බලමු මේක දැන් කොහොමද edit කරගන්නේ කියලා. ඔයාලා යන්න මුලින්ම මෙතන layers කියලා තියෙනවා. layers කියන එකට. ඊට පස්සේ ඔයාලා යන්න ඕනේ smart object කියලා තියෙන එකට. smart object එකේ open කියන එක දෙන්න. open දුන්නාට පස්සේ ඔයාලා යන්න ඕනේ මෙන්න මේ layer icon එක touch කරන්න. layer icon එක touch කරාට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන logo කියන එකට ඔයාලට capacity එක දෙන්න ඕනේ 100ට 0යි කියලා. ඉතින් මේ විදිහට ඔයාලා capacity එක touch කරන්න.
මෙතන 100 කියන එක මකාගෙන 100ට 0 කියන එක දීලා ආපහු අර ලේ අයිකන් එකට ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ෆයිල් කියන එක ආපහු ටච් කරන්න. ඔයාලා යන්න ඕනේ open and place කියලා තියෙන එකට. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලා හදාගත්ත PNG ෆයිල් එක මෙතනට ඇඩ් කරන්න. ඉතින් මේ විදිහට ඇඩ් වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන ආපහු ෆයිල් කියන එකට යන්න. ෆයිල් කියන එකට ගිහිල්ලා save smart object කියන එක දෙන්න. මේ මැසේජ් එක ආවට පස්සේ ඔයාලා මෙතන කතිර ලකුණු ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි ඔයාලගේ mockup ෆයිල් එකට මේ PNG ෆොටෝ එක ඇඩ් වෙලා තියෙනවා මේ විදිහට. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ලස්සනට මේ mockup එකට අපි දාපු PNG එක ඇඩ් වෙලා තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට තියෙන දැන් මේක සේව් කරගන්න එක. ඔයාලා ෆයිල් වලට යන්න. ඊට පස්සේ export as කියන එක දෙන්න. export as කියන එක දීලා ඔයාලට පුළුවන් කැමති එකකින් මේක download කරගන්න. මම මෙතන JPG කියන එක දෙනවා. දීලා quality එක 100% දාන save කියන එක ටච් කරනවා. save කියන එක ටච් කරාට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් මේක download කරගන්න. එහෙනම් යාළුවනේ අපි යමු දෙවෙනි mockup එකට. ඉතින් යාළුවනේ දෙවෙනි mockup ෆයිල් එක open කරලා පස්සේ ඔයාලට mockup දෙකක් බලා ගන්න පුළුවන්. මෙතන තියෙන එක හා සමාන mockup දෙකක්. මම දෙකම ඔයාලට open කරලා පෙන්නන්නම්. පළවෙනි එක ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් mockup ෆයිල් එක. මම ආපහු යන්නම් ෆයිල් වලට. ෆයිල් වලට ගිහින් open දීලා මම මෙතනට දෙවෙනි mockup ෆයිල් එකත් ඇඩ් කරලා පෙන්නන්නම් අර ෆෝල්ඩර් එකෙම තියෙන. ඉතින් ඔයාලට දෙවෙනි mockup ෆයිල් එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ දෙකම එක හා සමාන mockup ෆයිල් දෙකක්. මම මේකෙන් එකක් එඩිට් කරලා පෙන්නන්නම් කොහොමද මේ mockup ෆයිල් එක එඩිට් කරගන්නේ කියලා. ඔයාලා layer කියන එකට යන්න ගිහින් smart object ගිහිල්ලා open කියන එක දෙන්න. open දුන්නාට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ layer icon එක ටච් කරන්න. layer icon එක ටච් කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට බලා ගන්න. ඉතින් යාළුවෝ මෙතන මේ අංක දෙක තියෙන ෆයිල් එක ටච් කරන්න. අංක දෙක තියෙන ෆයිල් එක ටච් කරලා ඔයාලා capacity එක 100ට බිඳුව කරගන්න. 100ට බිඳුව කරගෙන ආපහු අර layer icon එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් හිස්තැන් පිටුවක්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙතනටත් ෆයිල් වලට යන්න. ගිහින් open and place දෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලා හදාගත්තු PNG ෆයිල් එක මෙතනට ඇඩ් කරගන්න. ආපහු ෆයිල් වලට ගිහිල්ලා ඔයාලා save smart object කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් updated කියලා. ඔයාලට කරන්න තියෙන ඊට පස්සේ මේක තන කතිර ලකුණු ටච් කරලා මෙන්න මේ විදිහට edit එක බලා ගන්න. ඉතින් යාළුවනේ මේකත් කලින් විදිහටම ඔයාලට save කරගන්න පුළුවන්. මම මෙතනින් save කරන්න යන්නේ නැහැ. අපි එහෙනම් බලමු යාළුවනේ තුන්වෙනි edit එක මොකක්ද කියලා. ආපහු ෆයිල් වලට ගිහින් open දීලා මම මගේ තුන්වෙනි mockup එක මෙතනට add කරගන්නවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේක තමයි තුන්වෙනි mockup එක. මේකෙත් කලින් මේක වගේම ඔයාලට යන්න තියෙනවා layers වලට. layers වලට ගිහිල්ලා ඔයාලට දෙන්න තියෙනවා smart object එක. smart object දීලා open දෙන්න. open දුන්නාට පස්සේ මෙතන ආපහු layer කියන එක ටච් කරන්න. මෙන්න මේ layer එක ටච් කරාට පස්සේ ඔයාලට පුළුවන් මේකෙත් 100ට බිඳුව capacity එක දීලා ආපහු layer icon එක ටච් කරලා මුලට එන්න. ඉතින් කලින් වගේම ඔයාලට පුළුවන් මේකෙත් ෆයිල් ගිහිල්ලා open and place දීලා ඔයාලගේ PNG ෆයිල් එක මෙතනට add කරගන්න. ආපහු ෆයිල් වලට යන්න. ෆයිල් වලට ගිහිල්ලා ඔයාලා save smart object කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන කතිර ලකුණු ටච් කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ edit එකත් මේ විදිහට ලස්සනට බලා ගන්න. එහෙනම් යාළුවනේ අපි යමු ඊළඟ edit එක බලන්න. ඉතින් යාළුවෝ ඊළඟ add කරගන්න open එකට යන්න. open ගිහිල්ලා ඔයාලට පුළුවන් mockup ෆයිල් එකේ ඊළඟ එක මෙතනට add කරගන්න. ඉතින් මේ විදිහට බලා ගන්න පුළුවන් මගේ ඊළඟ mockup ෆයිල් එක. කලින් වගේම layers ගිහිල්ලා smart object එකේ open කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලට යන්න ඕනේ layer icon එක උඩ ආපහු සැරයක් ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් capacity එක 100ට බිඳුවක් දීලා ආපහු layer icon එක ටච් කරාට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ open plan place දීලා මෙතනට ඔයාලගේ PNG එකක් add කරගන්න එක. PNG එක add කරාට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්. ෆයිල් වලට ගිහිල්ලා save smart object දීලා ඔයාලට පුළුවන් මෙතනින් මේක save කරගෙන මෙතන කතිර ලකුණු ටච් කරලා මෙන්න මේ විදිහට මේ mockup එකත් හදාගන්න. කලින් වගේම ඔයාලට පුළුවන් මේ විදිහට ගිහිල්ලා මෙතනට mockup ෆයිල් එක add කරගන්න. ඉතින් මගේ ඊළඟ mockup ෆයිල් එක තමයි මේක. ඔයාලට පුළුවන් මේ විදිහට නමක් සලකුණක් එක්ක මේ mockup එක හදාගන්න. ඔයාලා layer icon එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලා මෙතන පළවෙනි text effect double click කියන එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා මෙතන ඊතලේ පෙන්ලා තියෙන එක උඩ double click කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට open වෙලා බලා ගන්න පුළුවන්. මෙතනදී ඔයාලා capacity එක 100ට බිඳුවයි කියලා දෙන්න. 100ට බිඳුව දීලා ආපහු layer icon එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතනදී කලින් වගේම ඔයාලට පුළුවන් ෆයිල් ගිහිල්ලා
open and place ගිහිල්ලා ඔයාලගේ png ෆයිල් එකක් මෙතනට add කරගන්න. ෆයිල් ගිහිල්ලා save smart object ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙතන මේක save කරගෙන මෙන්න මේක උඩ ටච් කරන්න. කලින් වගේ කතිරේ ලකුණු ටච් කරන්න එපා. කෙලින්ම මෙතන පළවෙනි ෆොටෝ එක උඩ ටච් කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට මේක බලා ගන්න. එහෙනම් අපි යමු ඊළඟ මොකප් එකට. ඔයාලා ආපහු ගිහිල්ලා කලින් වගේම ඊළඟ මොකප් ෆයිල් එකත් මෙතනට ඇඩ් කරගන්න. මගේ ඊළඟ මොකප් ෆයිල් එක තමයි මේක. ඔයාලා යන්න layers වලට ගිහිල්ලා smart object ගිහිල්ලා open කියන එක දෙන්න. open දුන්නාට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලා යන්න මේ layers icon එකට. layers icon එකට ගිහිල්ලා ඔයාලට තියෙන්නේ මේ පළවෙනි තියෙන තුන capacity එක බිඳුව කරලා හදා ගන්න. මේ විදිහට මම capacity එක බිඳුව කරලා මේක හදා ගන්න මේ තුනම. ඉතින් යාළුවෝ ඊට පස්සේ ආපහු මෙතන layers icon එක ටච් කරලා ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතනදී ඔයාලගේ png ෆයිල් එක කලින් ඒවා වගේම ඇඩ් කරගන්න පුළුවන්. open and place ගිහිල්ලා save smart object ගිහිල්ලා මේක මෙතනින් save කරගෙන ඔයාලට පුළුවන් කතිල් ලකුණු ටච් කරලා මෙන්න මේකත් මේ විදිහට ඇඩ් කරගන්න. ඉතින් යාළුවනේ එහෙනම් අපි යමු ඊළඟ මොකප් එකට. ඔයාලා කලින් වගේම ෆයිල් වලට ගිහිල්ලා open ගිහිල්ලා ඊළඟ මොකප් ෆයිල් එක ඇඩ් කරගන්න මෙතනට. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ layer icon එක ටච් කරලා මෙන්න මෙතනට එන්න. මෙතනට ආවට පස්සේ ඔයාලට උඩින් folder එකක් බලා ගන්න පුළුවන්. ඒ folder එකට මෙහෙම තියෙන icon එක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා මෙතන පළවෙනිටම තියෙන එක උඩ double click කරලා මෙතනදී මේක open කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන තියෙන හැම එකම ඔයාලා 100% capacity එකට හදා ගන්න ඕනේ. මම මේ විදිහට හදලා පෙන්නන්නම්. ඊට පස්සේ යාළුවනේ ආපහු layers icon එක ටච් කරලා ඔයාලට පුළුවන් මේ විදිහට බලා ගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන file icon එක ටච් කරලා open and place ගිහිල්ලා මෙතනට දාලා png ෆයිල් එක ඇඩ් කරගන්න එක. ඉතින් යාළුවනේ ඔයාලට පුළුවන් smart object ගිහිල්ලා මෙතනදී මේක save කරගෙන කතිල් ලකුණු ටච් කරලා මේ මොකප් එකත් මෙන්න මේ විදිහට ලස්සනට edit කරගන්න. ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් අරන් ආවේ මේ විදිහට මොකප් ෆයිල් 7 edit කරගන්නේ කොහොමද කියලා. ඔයාලට අවශ්‍ය හැම ෆයිල් එකම මම පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඒ link එකෙන් ගිහිල්ලා අදාළ password එක ගහලා ඔයාලට පුළුවන් මේ ෆයිල් ටික unlock කරගෙන zip ෆයිල් එක extract කරගෙන ඔයාලට අදාළ මොකක් ෆයිල් එක හදාගන්න. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක අරන් ආවේ වැදගත් දෙයක් කියලා හිතනවා. වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් වීඩියෝ like කරන්න, comment කරන්න, තව කෙනෙක්ට බලන්න share කරන්න. මතක ඇතුව අපේ channel එක subscribe කරලා තියාගන්න. මේ වගේ ලස්සන editing වගේම තවත් technical videos ගොඩක් මම ඉස්සරහදී අරන් එන්න බලාපොරොත්තු වෙනවා. අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අලුත් දවසකින් නැවත හමුදුරු ගිහින් එන සුබ දවසක්.